නීති ප්‍රතිසංස්කරණ පිළිබඳව සුවිශේෂී ප්‍රගතියක් අපි පසුගිය කාල වකවානු තුළ අත්පත් කරගෙන තියෙනවා. ඒ අනුව අලුතින් නීති රීති 110ක්, ඒ කියන්නේ 2022 23 24 වර්ෂවල අලුතෙන් සම්මත කරලා තියෙනවා නීති 59ක්. ඒ වගේම තමයි සම්මත කිරීමට මූලික කටයුතු අවසන් කරලා තියෙනවා නීති 7ක්. ඒ වගේම දැනට ක්‍රියාත්මකව මූලික කටයුතු සිදුවෙමින් පවතිනවා නීති රීති 44ක් සම්බන්ධයෙන්. ඒ අනුව සමස්තයක් වශයෙන් ගත්තහම නව නීති සම්මත කිරීම, පවත්නා නීති රීතිවල සංශෝධනයන් කිරීම වැනි කටයුතුවල මේ අමාත්‍යාංශය නිරත වෙලා ඉන්නවා. මෙතනදී විශේෂයෙන් නීති කැටුම්පත් සම්පාදක දෙපාර්තමේන්තුව සහ නීතිපති දෙපාර්තමේන්තුව අමාත්‍යාංශයේ සමග ඍජුවම මැදිහත් වෙලා මේ කාර්යය මෙහෙවනවා. විශේෂයෙන්ම පසුගිය වසර දෙක කාලය තුළ ගත්තොත් එහෙම බන්ධනාගාර ප්‍රතිසංස්කරණ ක්‍රියාවලිය වඩාත් වේගවත් වුණු කාලයක් කියලා කියන්න පුළුවන්. බන්ධනාගාර ප්‍රතිසංස්කරණවල තියෙන ප්‍රධාන කාර්යභාරයක් තමයි බන්ධනාගාර ලීගල් රිෆෝම්ස් නීති ප්‍රතිසංස්කරණ. විශේෂයෙන් බන්ධනාගාර ආඥා පනත 1877 තමයි සම්මත කරලා තියෙන්නේ. ඒ ආඥා පනතේ විශේෂයෙන්ම වර්තමානයට ගැලපෙන ආකාරයෙන් ඒක සකස් කිරීම වර්තමාන ජාත්‍යන්තර නීති රීති වලට සමගාමීව යමින් මේ දෙපාර්තමේන්තුව පවත්වා ගත යුතු වෙනවා. ඉතින් ඒ නිසා ඒ ප්‍රතිසංස්කරණ කරනවල කැබිනට් අනුමැතිය වෙනුවට ලැබිලා නීතිපත් දෙපාර්තමේන්තුවේ නිරීක්ෂණ අධිකරණ අමාත්‍යාංශය වෙත ලැබිලා තියෙනවා. ඒ නව බන්ධනාගාර පරිපාලන පනත ඉදිරියේදී පාර්ලිමේන්තුවේ සම්මත කර ගැනීමට අවශ්‍ය කටයුතු කරමින් පවතිනවා. මේකට අදාළව තියෙන බන්ධනාගාර රෙගුලාසි වසර ගණනාවකින් ප්‍රතිසංස්කරණය වෙලා තිබෙන්නේ නැහැ. මේ රෙගුලාසි අපි සංශෝධනය කරන්න පුළුවන්කම ලැබුණා.